හරි ඉතින් ඔයාලා අද දැක්කේ අපේ ප්‍රින්සිපල් චිත්‍රපටයට දැන් දින 50ක් සැපරුණා. ඉතින් ඒකට තිබුණා ඒ ලස්සන උත්සවය තමයි ඔයාලා දැක්කේ දින 50 සෙලිබ්‍රේෂන් එක. ඉතින් ඒක තිබුණේ මම කලින් ඔයාලට කලින් දැම නිවුස් එක දුන්නා පෙබරවාරි 1 වෙනිදා. තමයි දින 50 සැමරෙන්නේ. ඉතින් එදාට ඔයාලටත් ඇවිල්ලා සවයි ප්‍රීමියර් එකට ඇවිල්ලා ඔයාලටත් ඒකට සහභාගී වෙන්න පුළුවන් කියලා. ඒ වගේ සහභාගී වෙච්ච ගොඩාක් කට්ටිය සිනමා ශාලාවට ආවා. ඉතින් සෑහෙන ලස්සනට සිද්ධ වුණා. හරිම කියුට්, හරිම ලස්සනට සිද්ධ වුණා. ඉතින් ඔයාලා දකින්න ඇති ලස්සන කේක් එකක් කපලා ලස්සන බෑක්ඩ්‍රොප් එකකුත් යාල වෙනම නිර්මාණය කරලා තිබ්බා 50 days වලට. ඒකත් මාර ස්පෙෂල්. ඒ හොඳ අපි හැමෝම දන්න ආද්‍ය 아무ත් කීප දෙනෙක්ම ඇවිල්ලා හිටියේ. ඉතින් ඔයාලා දැක්ක කවුරුද ආවේ. ඉතින් සෑහෙන එක ලොකු සතුටුදායක දෙයක්. ඉතින් සිනමාවේ තවත් එක් හොඳ චිත්‍රපටයක් හොඳින් තිරගත වෙමින් දින 50ක් සපිරලා තියෙනවා. ඉතින් දින 50 දින 100 වෙන්නයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. දින 100 යන්න පුළුවන්. මොකද ඒ වගේ ලස්සන චිත්‍රපටය වගේ වෙන්න ඕනේ. ඒ වගේ හොඳ සක්සස්ෆුල් හොඳ රන් එකක් තියෙන්න ඕනේ නේද? ඉතින් වලත් ගිහලා බලන්න ළඟමැදි සිනමා ශාලාවල අපේ ප්‍රින්සිපල් තාමත් හොඳට තිරගත වෙනවා. ඉතින් බලමු දින 100 කොහේ වගේ විදියට මිනිස්සු එක්සෙප්ට් කරගෙන ඒ චිත්‍රපටය වෙත සිනමා ශාලාවලට ගිහිල්ලා බලලා ඒ ෆිල්ම් එක කොහොමද කට්ටිය එක්සෙප්ට් කරන්නේ. දවස් 50ක් බලමු නේද? කොහොමද රන් වෙන්නේ, කොච්චර ආකර්ෂණීය තව දිනා ගනීද කියලා මේ චිත්‍රපටය අපේ ප්‍රින්සිපල්. ඉතින් ලස්සන චිත්‍රපටයක්. ඉතින් ඔයාලට තාමත් අවස්ථාව තියෙන ගිල චිත්‍රපටේ නරඹන්න. ඉතින් වැඩි කතා කරන්න ඕනේ නැහැ. අපි ගැන මොකද මම ගැන රියැක්ෂන් පවා ඒ vlog එකේ මම ප්‍රීමියර් vlog එකේ මේක කරලා තිනවා. ඉතින් වැඩි කතා කරන්න ඕනේ. ඉතින් හැමෝටම ගොඩක් සිතින අපිට ලයික් and comment share කරන්න subscribe කරන්න channel එක. ඉතින් අපේ ප්‍රින්සිපල් දැම්ම ගිහින් බලන්න. තාමත් හොඳින් තිරගත වෙනවා. ඉතින් ලස්සනට සිත් තිරගත වෙනවා. ඒක සෑහෙන ලොකු විදිහට තිරගත වෙනවා. ඉතින් ඔයාලා ගිහලා බලන්න අපේ ප්‍රින්සිපල්.